සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකක් එක මගේ යාළුවෝ හැමෝම යාළුවනේ මම දැන් වීඩියෝස් කිහිපයකින්ම ඔයාලත් එක්ක ඊමණි ගැන කතා කරන්නේ ඒ අතරේ මගෙන් කිහිප දෙනෙම අහලා තිබ්බා අයියේ මගේ ෆෝන් එකේ මේ එන්ටෙන්ඩ පර්ෆෝමන්ස් අඩු වෙනවා මම ෆෝන් එක මට ගොඩක් වෙලාවට යූස් කරන්න අමාරුයි කියලා මෙන්න මේ ඊමණි කන්ටෙන්ට් වල කිහිප දෙනෙම කමෙන්ට් කරලා තිබ්බා මොකද මම මගේ YouTube channel එකේ මුලින් ඉඳන්ම කතා කරගෙන ආවේ ඔයාගේ මේ Android ෆෝන් වල එන ප්‍රශ්න කොහොමද අපි විසඳගන්නේ කියලා තමයි අපි YouTube channel එකෙන් ගොඩක් වෙලාවට කතා කරේ ඉතින් අන්නේ ඊමණි වීඩියෝස් මම ළඟදි කරන්න ගත්තාට ඒ වීඩියෝස් වලට කිහිප දෙනෙම කමෙන්ට් කරලා අහලා තිබෙද තමයි අයියේ මගේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් අඩු වෙනවා එන්ටෙන්ට් ඇයි මෙහෙම වෙන්නේ සහ මේක අපි හදාගන්නේ කොහොමද කියලා මගේ කිහිප දෙනෙම අහලා තිබ්බා ඉතින් මම හිතුවා මෙන්න මේ වීඩියෝ එකෙන් අපේ ෆෝන් එකේ අපේ ස්මාර්ට් ඩිවයිස් එකේ පර්ෆෝමන්ස් අඩුයි නම් කොහොමද අපි අපේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් වැඩි කරගන්නේ කියලා කතා කරන්න ඕනේ කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ඔයා යූස් කරන ෆෝන් එකේ පර්ෆෝමන්ස් අඩු වෙන්න හේතුව මොකද සහ පර්ෆෝමන්ස් අපි වැඩි කරගන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ අද අපි කතා කරනවා තම අපි චැනලට ඔයාලත් කියන නම් බයි YouTube channel සමස් subscribe කරලා නැත්නම් අඩුපල අපි YouTube channel දැම subscribe කරන්න video like එක දාන්න අරුන්ට share කරන්නත් අමතක කරන්න එපා ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ අද video එකට යමු හරි යාළුනේ video එක start කරන්න කලින් පුංචිම දෙයක් ඔයාලට කියන්නම් ඔයා use කරන phone එකේ නම brand name එක අනිවාර්යෙන් comment එකක් දාන්න මොකද ඉස්සරහට ගේන videos වලදී ඒක මට ගොඩක්ම ප්‍රයෝජනවත් ඔයාලා use කරන device එක දැනගෙන ඉන්න එක ඉතින් ඒක හින්දා අනිවාර්යෙන් ඔයා use කරන phone brand එකේ name එක comment එකක් දාන්න අමතක කරන්න එපා මතක් කරලා අනිවාර්යෙන් comment එකක් දාන්න ඔයා use කරන phone එකේ නම හරි දැන් අපි බලමු ඇයි අපේ මේ phone එකක් end-to-end performance අඩු වෙන්නේ එහෙම නැත්නම් අපේ භාෂාවෙන් කිව්වොත් එහෙම ඇයි අපේ phone එකක් මේ slow වෙන්නේ කියලා අපි කතා කරමු හරි යාළුවනේ මේකට ප්‍රධානම හේතු කිහිපයක් තියෙනවා අපේ device එකක් end-to-end slow වෙන්න ප්‍රධානම හේතු කිහිපයක්ම තියෙනවා යාළුවනේ මම දැන් මේ කතා කරන දේවල් සමහර අය මේ වීඩියෝ එක බලලා දන්න අයන්ට පුළුවන් නොදන්න අයන්ට පුළුවන් මේ හැමෝටම content එක වැදගත් වෙන නිසා මම හැමදේම දන්න අයටයි නොදන්න අයටයි හැමෝටම පැහැදිලිවට මේක කතා කරන්න දැන් අපි මෙහෙම ගමුකෝ මේක 2024 වර්ෂේ මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 2024 වර්ෂේ නමුත් ඔයා යූස් කරන ෆෝන් එක අපි උදාහරණයක් විදිහට ගමුකෝ 2016 17 මෙන්න මේ අවුරුදු වල රිලීස් කරපු ෆෝන් එකක් කියලා අපි උදාහරණයක් විදිහට 2017 කියන වර්ෂය ගමු 2017 රිලීස් කරපු ෆෝන් එකක් ඒක රිලීස් කරන්නේ ඒ ඒ අවුරුදු වලට අදාළ තියෙන ඇප්ලිකේෂන්ස් වලට උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම 2017 ෆෝන් එක රිලීස් කරන්නේ 2018 19 මෙන්න මේ අවුරුදු වලට සාමාන්‍ය මෙන්න මේ අවුරුදු දෙකක් විතර යූස් කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ 2017 දැන් අපි හිතමු ෆෝන් එක රිලීස් කරා කියලා. ඔයාලට නික පොඩ්ඩක් නොතේරෙන ඇති. ඒකින්ද මම මෙහෙම කියන්නම්. 2017 ෆෝන් එක රිලීස් කරා. එතකොට අපි හිතමු Facebook application එක තිබ්බේ 2017ට හරියන විදියට. දැන් මේ තියෙන්නේ 2024. එතකොට මේ applications ඒ විදියටම තියෙන්නේ. උදාහරණයක් විදියට හොඳම දේ තමයි අපි හැමෝම use කරන WhatsApp එක. ඔයාලම පොඩ්ඩක් කල්පනා කරන්න 2017 ඉඳන් 2024ට මේ WhatsApp application එකේ updates කොච්චර එන්නද? සමහර වෙලාවට මාසෙකට updates 2 3 එනවා. ඉතින් මෙන්න මේම updates එන්න එන්න මොකද වෙන්නේ? අපේ phone එකට performance මදි නම් අපේ phone එක ගොඩක් වෙලාවට slow වෙන්න ගන්නවා. ඒ කියන්නේ මට සරලව මෙතෙන්දි මම ඔයාලට මෙන්න මේකයි පැහැදිලි කරන්නේ. ඔයාගේ device එක ටිකක් පරණ device එකක් නම් ඔයාගේ phone එක end to end performance අඩු වෙනවා. මොකද අලුතෙන් එන applications වල update, අලුතෙන් release කරන options, ඊට පස්සේ phone එකේ system updates මෙන්න මේ වගේ දේවල් 2024 කියන්නේ අවුරුදු කිහිපයකට කලින් ආපු phone යන ඔයාගේ phone එක 2017 ගත්තොත් එහෙම. ඉතින් මේ 24 කියන්නේ අලුත් අවුරුද්දක්. එතකොට මේ technology එක දියුණු වෙනවා, අලුතෙන් applications හඳුන්වා දෙනවා, තියෙන applications වලට updates එනවා. මෙන්න මේ වගේ දේවල් එද්දී ඔයාගේ ෆෝන් එකට මේවා දරා ගන්න බෑ. ඉතින් ඒකින්ද ඔයාගේ ෆෝනේ performance අඩු වෙනවා. ඉතින් මේකට අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාට එක්ක කරන්න තියෙන හොඳම දේ තමයි අලුත් ෆෝන් එකකට මාරු වෙන්න. ඉතින් ලංකාවේ රටක ඉන්නවා නම් ෆෝන් එකකට මාරු වෙන්න බෑනේ. ඉතින් ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි පුළුවන් තරම් ෆෝන් එකේ යූස් නොකරන applications install කරලා දාන්න. මොකද applications වල updates එද්දී ඔයාගේ ෆෝන් එක ගොඩක්ම performance අඩු වෙන්න ගන්නවා. ඒකට හේතුව තමයි ඔයාගේ device එක පරණ device එකක් නිසා. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් හිතේ තියාගෙන ඔයාගේ ෆෝන් එක යූස් කරන්න අපි බලමු ඇයි තවත් මේ අපේ ෆෝන් එකේ performance අඩු වෙන්න බලපාන දෙවෙනි හේතුව මොකද්ද කියලා. හරි යාළුවනේ අපේ ෆෝන් එක performance අඩු වෙන්න බලපාන දෙවෙනි එක තමයි අපි හැමෝම දන්න ෆෝන් එකේ තියෙන RAM එක සහ storage එක කියන මෙන්න මේ options දෙක. ඒ කියන්නේ ෆෝන් එකේ RAM එක ගොඩක් වෙලාවට අනවශ්‍ය විදිහට use වෙනවා නම් ඔයාගේ ෆෝන් එකේ ගොඩක් වෙලාවට performance අඩු වෙන්න ගන්නවා. ඒ කියන්නේ ඔයා නොයෙකුත් විවිධ applications ෆෝන් එකේ තියාගෙන ඉන්නවා නම් ෆෝන් එකට දරා ගන්න බැරි විදිහට ඔය applications තියාගෙන ඉන්නවා නම් ෆෝන් එකේ එතකොටත් ඔයාගේ ෆෝන් එක ගොඩක් වෙලාවට slow වෙන්න ගන්නවා. ඒ විතරක් නෙමෙයි storage එක ගත්තොත් එහෙම අඩුම මම නම්
රෙකමන්ඩ් කරන්නේ ඔයාගේ ෆෝන් එකේ 100ක් අපි දන්නවනේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකක් පිරුණානේ. එකෙන් අඩුම වා 60%ක්වත් පිරුණාට කමන්න නැගෙන්නේ 40%කවත් ස්පේස් එකක් තියාගන්න බලන්න. මොකද දැන් අපි සාමාන්‍යයෙන් ගත්ත තේම ෆෝන් එකේ ස්ටෝරේජ් එකක් පිරෙන්නේ වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දී, ෆොටෝ එකක් කැප්චර් කරද්දී, ඇප්ලිකේෂන්ස් වල ඩේටා වලට මෙන්න මේ වටනේ. ඉතින් අපි උදාහරණ විතර ගත්ත තේම අපි ඇප්ලිකේෂන් එක යූස් කරද්දී උනා අපේ ෆෝනේ RAM එක වගේම අපේ ෆෝනේ ස්ටෝරේජ් එකත් ඒ ඇප්ලිකේෂන් එක යූස් වෙන්න අත්‍යවශ්‍යයි. සාමාන්‍යයෙන් ඔය ස්ටෝරේජ් එක කියන සහ RAM එක කියන දෙකෙත් යම් තාක් දුරට පුළුවන් තරම් ස්පේස් එකක් තියාගෙන ඔයාගේ ෆෝන් එකේ යූස් කරන්න. හරි ආරුනේ, මම දැන් ඉස්සෙල්ලා ඔයාලට පරණිට වීඩියෝ එක පටන් ගද්දි කතා කරා අපේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් අපි යම් තාක් දුරට අඩු වෙනවා නම් ඒ අර ඇප්ලිකේෂන්ස් වල අප්ඩේට්ස් නිසා කියලා. ඒකට මම ඔයාලට සියල්සිය සාර්ථක සොලියුෂන් එකක් නොවුනත් ඔයාලට මම යම් තාක් දුරට සාර්ථක සොලියුෂන් එකක් කියන්නම්. ඔයාලට පුළුවන් Google Play Store එකෙන් නැතුව ඔයාලට පුළුවන් බ්‍රවුසර් එකක් යූස් කරලා පරණ වර්ෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මොකද මේ වර්ෂන් වලට ගොඩක් වෙලාවට අප්ඩේට්ස් එනවා අඩුයි. ඒ කියන්නේ ඔයාලට පුළුවන් Google Play Store එකෙන් නැතුව WhatsApp ගොඩක් වෙලාවට තියෙන්නේ සාමාන්‍ය පරණ ඩිවයිස් යන ෆෝන් එක ගොඩක් ස්ලෝ වෙනවා නම් ඔයාලට පුළුවන් මේ අප්ඩේට් වෙන එක යන්තම් දුරට වළක්වා ගන්න. ඔයාලට පුළුවන් බ්‍රවුසර් එකකින් WhatsApp එක ඩවුන්ලෝඩ් කරන්න. එතනදී මම මේ අදහස් කරන්නේ මොඩ් WhatsApp ගැන නෙවෙයි, ඔරිජිනල් WhatsApp එකේ APK එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොකද මේ APK එකක් ඩවුන්ලෝඩ් කරගත්තාම ගොඩක් වෙලාවට අපේ ෆෝන් එකට අප්ඩේට්ස් එනවා අඩුයි. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් ඒකට සොලියුෂන් එකක් විදිහට අප්ඩේට්ස් එන එක වළක්වා ගන්න. මොකද සාමාන්‍ය අප්ඩේට්ස් එන්න ඕනේ ෆෝන් එකට. නමුත් අප්ඩේට්ස් එන එක වළක්වා ගන්න කියන්නේ ඔය සාමාන්‍ය පරණ ඩිවයිස් එකක් නැති ඉන්නේ ෆෝන් එක ගොඩක්ම පර්ෆෝමන්ස් අඩු වෙනා. ඔය අලුත් ඩිවයිස් එකකට මාරු වෙනකන් ඔයාලට පුළුවන් මිනිම අප්ඩේට්ස් එන එක වළක්වා ගන්න. ඔයාලට පුළුවන් APK එකේ වගේ ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ, ඊළඟට ඔයාගේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් වැඩි කරගන්න ඔයාලට කරන්න පුළුවන් දේ තමයි ඔයාගේ ෆෝන් එකට SD කාඩ් එක යූස් කරන එක. එහෙම නැත්නම් OTG වගේ කේබල් එකක් යූස් කරලා ෆෝන් එකේ තියෙන දේවල් ඔයාලට පුළුවන් පෙන් එකකට හෝ ඔයාගේ SD කාඩ් එකකට කොපි කරලා ඔයාගේ ෆෝන් එකෙන් ඒවා අයින් කරලා දාන්න. මොකද සාමාන්‍යයෙන් අපි SD කාඩ් එකක් අපේ ෆෝන් එකට දැම්මට වැඩක් නැහැ. මොකද අපි හිතන්නේ සාමාන්‍ය ෆෝන් එකේ SD කාඩ් එක තිබුත් හොඳයි කියලානේ. ඒක හොඳයි. නමුත් අපි හදන්න ඕනේ අපේ ෆෝන් එකේ සෙටින්ස් වලට ගිහිල්ලා අපි ෆෝන් එකෙන් කරන හැමදේම එන්නේ SD කාඩ් එකට සේව් වෙන විදිහට හදන්න ඕනේ. මොකද නැත්නම් SD කාඩ් එකක් දාලා තිබ්බට වැඩක් නැහැ. අපි කරන හැමදේම අපේ ෆෝනේ වීඩියෝ එකක් රෙකෝඩ් කරාත්, ෆොටෝ එකක් කැප්චර් කරන්නේ හැමදේම අපි SD කාඩ් එකට සේව් වෙන විදිහට හැදුවොත් විතරයි අපේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් අපිට ගොඩක් වෙලාට හොඳට තියාගන්න පුළුවන්. හරි යාළුවනේ, අද වීඩියෝ එකෙන් මෙන්න මේ කරුණු කිහිපය ගැන තමයි කතා කරන්න හිතුවේ. ඉතින් මේවා පුංචිම පුංචි කරුණු උනත් ඔයාම පොඩ්ඩක් හිතන්න, ඔයා මේ කරන දේවල් නිසා තමයි ඔයාගේ ඩිවයිස් එක ගොඩක් වෙලා මේ පර්ෆෝමන්ස් අඩු වෙන්නේ. ඔයාට මේ පර්ෆෝමන්ස් වැඩි කරගන්න මම කියපු කාරණා කීපය ෆලෝ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අලුත් ඩිවයිස් එකකට මාරු වෙන්න ඉන්නේ තියෙන. ඉතින් අපේ ලංකාව වගේ රටක අලුත් ඩිවයිස් එකක් අපිට ගන්න කියන තාදුරට අමාරුයි. ඒත් ඔයාගේ තියෙන ඩිවයිස් එක තව පුළුවන් තරම් කාලයක් පාවිච්චි කරන්න අනිවාර්යෙන් බලන්න. ඉතින් ඒ විතරක් මේ ඔනේම ෆෝන් එක කොහොමද සෙටින් යම් මාර්ගයෙන් ෆෝන් එක ස්පීඩ් කරගන්න කියලා මම වීඩියෝ එකකින් කතා කරා. ඒ වීඩියෝ එක දැන්ට මිලියන එකකට වඩා බලලා තියෙනවා. ඒ වීඩියෝ එකට දාන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ලුලංගන්නේ ඒ වීඩියෝ එක බලන්න. ඉතින් අද වීඩියෝ ගැන ඔයාලට හිතන්නේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මට මොකක් හරි පොයින්ට් එකක් මගහැරුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. නොදන්නේ යාළුවන්ටත් ඒක දැනගන්න පුළුවන්. අනිවාර්යෙන් වැලියු එකක් තියෝ ඔය කමෙන්ට් එක. ඉතින් වීඩියෝ ලයික් කරන්න, යාළුවන්ට ෂෙයාර් කරන්න, ඉස්සරහට මොකක් හරි වීඩියෝ එකක් අවශ්‍ය නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න තමයි කරන්න එපා. මේ වගේම තාක්ෂණික এডুকেෂන්ස් කන්ටෙන්ට් එකක් නම් නම් all our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me. I know most are festering. Negativity is a